YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද කියලා දුන්නේ කොහොමද නීති වලින් ක්‍රිස්පිවට නීති පොඩක් හදාගන්නේ කියලා. ඉතින් මේ වගේ රස රෙසිපි ඉස්සරහට දැනගන්න ඕන නම් මගේ channel එක subscribe කරලා like කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් මේ වගේ රස රෙසිපියක් එකින් ආපු හැම වෙලකම් පරිස්සමෙන් සහ සතුටින් ඉන්න කියලා ආරාධනා කරනවා. නම් ගිහින් එන්නම්.